ආයුබෝවන් යාළුවනේ. ඉතින් ඔන්න අදත් මම ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ රසවත් සුදුලුණු බත් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ සුදුලුණු බත් එක හරිම විශේෂයි. අලුතෙන් දරුවෙක් ලැබිලා ගෙදරට ආපු කෙනෙකුට හදලා දෙන්න හොඳම බත් එකක් තමයි මේ සුදුලුණු බත් එක කියන්නේ. ඒ වගේම තමයි වැඩිහිටි දානයක් දෙන්න, වැඩිහිටි නිවාසයකට දානයක් දෙන්න ලෑස්ති වෙලා ඉන්න ඔයාලට ඉතින් මේ වගේ බත් එකක් ඔන්න පිළියෙල කරලා ගන්න පුළුවන්. ඒ හැම කෙනෙක්ටම හරිම වැදගත් වෙයි මේ බත් එක. ඉතින් ඔයාලත් මේ බත් එක හදලා බලන්න හරිම රසයි. ඉතින් මම ඔයාලට මුලින්ම කියන්නම් මේ බත් එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මෙතන බාස්මති රයිස් එකෙන් තමයි අරගෙන තියෙන්නේ. බාස්මති හාල් කප් 2ක් මම අරගත්තා. බාස්මති හාල් කප් 2ක් වැඩිහිටි 4 දෙනෙකුට ප්‍රමාණවත්. මේ හාල් ටික හොඳින් සෝදලා අරගන්න. බාස්මති බත් එක උයා ගන්න ටිකක් අමාරුයි. ගොඩක් අයට බැරි වෙනවා, ප්‍රශ්න ඇති වෙනවා. මම කියලා දෙන්නම් කොහොමද බැරි වෙන්නේ නැති වෙන්න බාස්මති බත් එක උයා ගන්න කියලා. ඉතින් මෙතන මම වතුර ලීටරයක් එකතු කරගත්තා. ලුණු තේ හැන්දක් එකතු කරගත්තා. මේ ටික හොඳට එකතු කරලා ලිපේ තිබ්බා. විනාඩි 20කට පස්සේ මම මේ බලනවා එක එක බාස්මති වර්ග ඉදෙන කාලය වෙනස්. ඉතින් මේ බත් එක විනාඩි 20ක් යනකොටම ඉදිලා දැන් මේ ගානට තියෙනවා. ඔයාලා සැරින් සැරේ බලන්න බත් එක ඉදිලාද කියලා. බත් එක ඉදිලා නිසා මම ඉක්මනටම බත් එක පෙරා ගත්තා. පෙරාගෙන හැන්දකින් චුට්ටක් තුනී කරන්න මේකේ තියෙන රස්නෙන් තව වැඩියෙන් තැම්බෙන්නේ නැති වෙන්න. දැන් මේක ටිකක් කූල් වෙන්න තියන්න ඕනේ. බත් එක නිවෙන්න තියන්න ඕනේ. බත් එක උණුවෙන්ම අපි බත් එක හදන්න ගත්තොත් බත් එක ඇට කැඩෙනවා, පොඩි වෙනවා. බත් එක හොඳින් හදාගන්න නම් මේක නිවෙන්න තියන්න ඕන. දැන් මේ තියෙන්නේ නිවෙන්න තියපු අපේ බාස්මති බත් එක. ඒ වගේම මම මේ සුදු ලුණු දෙවිදියකට කපලා අරගෙන තියෙනවා. මෙතන අරගෙන තියෙන්නේ පොඩියට පෙති කපලා අරගෙන තියෙන්නේ සුදු ලුණු. සුදු ලුණු බික් 7-8ක් ගත්තා පෙති කපලා. ඒ වගේම තවත් සුදු ලුණු බික් 5ක් චොප් කරලා අරගෙන තියෙනවා. මෙතන රට ලුණු ගෙඩියක් කපලා අරන් තියෙනවා. අවශ්‍ය ප්‍රමාණයට ලුණු ඕන. ඒ වගේම සෝයා සෝස් ටිකක් අරගත්තා. ඔයාලට නැත්තම් කමක් නැහැ. සෝයා සෝස් අත්‍යවශ්‍ය නැහැ. ඒ වගේම බත් එක රසවත් වෙන්න තව මම මෙතන කුළු බඩු ටිකක් අරන් තියෙනවා. කරපිංචා, රාම්පේ, ඒ වගේම කුරුඳු පොතු, ඉඟුරු, අබ, කහ. මම නැවතත් ඔයාලට කියන්නම් මෙතන අරගෙන තියෙන මේ කුළු බඩු මොනවද කියලා. මෙතන මම අරගෙන තියෙනවා කරපිංචා, රාම්පේ, කුරුඳු පොතු, අබ තේ හැඳි භාගයක්, ඉඟුරු, ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලක් වගේ අරගෙන තියෙනවා. මුලින්ම ඔයාලා භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්න. තෙල් ටික හොඳටම රත් වෙන්න කලින් සුදු ලුණු ටික එකතු කරගන්න බෙදෙන්න. සුදු ලුණු ටික මේ විදිහට බෙදලා අපි වෙනම භාජනයකට ඉවත් කරගන්න ඕනේ. සුදු ලුණු බෙදනකොට බොහොම පරිස්සමට බෙද ගන්න. බෙදිලා වැඩි වුණොත් තිත්ත රස වෙයි. සුදු ලුණු වල පෙති කපාගත්තු ප්‍රමාණය විවිධයි නිසා මම බෙදෙන ප්‍රමාණය හැටියට සුදු ලුණු ඉවත් කරගන්නවා. මේ විදිහට රන්වන් පාට වෙන්න බෙදෙනකොට සුදු ලුණු ටික ඉවත් කරගන්න. සුදු ලුණු ටික එකපාර ඉවත් කරගන්න හිටියොත් පොඩියට කැපිච්ච සුදු ලුණු පෙති බැදිලා වැඩි වෙයි. ඒ නිසා බැදිලා ඉක්මනින් බැදෙන සුදු ලුණු පෙති ඉක්මනින්ම අයින් කරගන්න. මේ විදිහට මම සුදු ලුණු ටික ඔක්කොම ඉවත් කරගත්තා. ඊට පස්සේ මම මේ චොප් කරගත්තු සුදු ලුණු ටික ආපහු මේ තෙල් එකටම එකතු කරනවා බෙදෙන්න. මේ සුදු ලුණු ටිකත් හොඳට රන්වන් පාට වෙන්න බෙද ගන්න. කර වෙන්න දෙන්න එපා. එතකොට තිත්ත රස එනවා. තිත්ත රස આવොත් බත් එකේ රස සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඒ නිසා හොඳට මතක තියාගන්න. සුදු ලුණු ටික රන්වන් පාට වෙන්න බෙදෙද්දි ලිපෙන් ඉවත් කරගන්න.
දැන් මේ සුදු ලුණු ටික බැදිලා ඇති. මම මේ ටික ඉවත් කර ගන්නවා භාජනයකට. ඒ වගේම මේ සුදු ලුණු බැදපු තෙල් ටිකත් මම පෙරලා අර ගන්නවා නැවත බත් එක්ක සකස් කරන්න. මොකද මේ තෙල් ටිකේ හොඳට මේ සුදු ලුණු බැදපු ඉස්ම සුදු ලුණු රස හොඳටම තියෙනවා මේ සුදු ලුණු බැදගත්තු තෙල් වල. මේ තියෙන්නේ දැන් අපි මේ විදිහට බැදලා වෙන් කරගත්තු සුදු ලුණු ටික, පෙති බැදගත්තු ටිකයි චොප් කරගත්තු ටික. මේ තියෙන්නේ සුදු ලුණු බදින්න ගත්තු තෙල් ටික. ඒ වගේම තව මම ගත්ත මෙතෙන්දී බිත්තර 4ක්. බත් එකේ රස වැඩි වෙන තමයි මම බිත්තර ටිකක් තව එකතු කරගන්නේ. දැන් මම ආපහු මේ භාජනයේට අපි සුදු ලුණු බැදගත්තු තෙල් ටික එකතු කරනවා. සුදු ලුණු බැදගත්තු තෙල් ටික විතරක් මදි නිසා මම තවත් තෙල් ටිකක් මේකටම එකතු කරගන්නවා. මේ ටික එකතු කරලා අබ ටික මුලින්ම තෙලට දානවා. ඊට පස්සේ දාන්නේ ඉඟුරු ටික. මම මේ ඉඟුරු ටික හොඳින් චොප් කරලා අරගෙන තියෙන්නේ. ඔයාලා තලලා ගත්තත් කමක් නැහැ. සුදු ලුණු වලින් හොඳ රසයක් බත් එකකට එකතු වෙනවා. ෆ්‍රයිඩ් රයිස් එකේ සුවඳ රසය එන්නේ ඉඟුරු වලින්. ඊට පස්සේ කරපිංචා රාම්පා ටිකයි කුරුඳු ටිකයිත් එකතු කරලා ටෙම්පරාදුවට ලුණු ටික එකතු කරනවා. ලුණු ටිකත් එකතු කරලා ටිකක් මේක ටෙම්පරාදු වෙන්න අරින්න. මේක රන්වන් පාට වේගෙන වගේ එනකොට බිත්තර ටික එකතු කරන්න ඕන. දැන් හරිම සුවඳයි. සුදු ලුණු ටික හොඳින් මැලවිලා ටෙම්පරාදු වෙනකොට මෙතන උඩට බිත්තර ටික එකතු කරන්න එපා. සුදු ලුණු රසයක් දැන් මෙතන එකතු වෙලා තියෙනවා. සුදු ලුණු තෙල් ටික අරගෙන තියෙන නිසා මේ වගේ පැත්තකට අයින් කරලා මෙතනට එකතු කරන්න බිත්තර ටික. බිත්තර ටික හොඳට කුඩු වෙනකන් හැඳි ගා ගන්න ඕනේ. මේ විදිහට පොඩ්ඩක් කූරු ගාලා කැටි කැටි හැදෙන්න බිත්තර ටික හැඳි ගන්න. එතකොට බිත්තර කොම්ලට් එක වගේ කෑලි කෑලි හැදෙනවා. ඊට පස්සේ අර ටෙම්පරාදුවට කලවම් කරගන්න. කහ කුඩු ටික මේ වෙලාවේදී එකතු කරගන්න. ඒ වගේම සෝයා සෝස් ටිකත් මෙතෙන්දී මම එකතු කරනවා. සෝයා සෝස් අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට තියෙනවා නම් විතරක් එකතු කරගන්න. දැන් අපි උයාගත්තු බත් ටික ටික එකතු කරලා කලවම් කරගමු. මේ ටික හොඳින් කලවම් කරන්න. බත් ටික එකතු කරන්න. ඔක්කොම එකපාර එකතු කරන්න එපා. මේ බත් වල තියෙන තෙත ගතිය එහෙම තියෙනවා නම් ඒවා හොඳට ඉවත් වෙනකන් අපි මේක හිමින් අඩු ගින්දරේ මේ වෙලාවේ ගින්දර අඩු ගින්දරේ තියාගන්න. හිමින් හැඳි ගාලා බත් එක ෆ්‍රයිඩ් වෙන්න ඕනේ. ඒ කියන්නේ හොඳින් බැදෙන්න ඕනේ. දැන් මේ බාස්මති බත් එක ගානට ඉදිලා නිසා කැඩෙන්නේ නැහැ. ලේසියෙන්ම හැඳි ගාලා අරගන්න පුළුවන්. ටිකක් වළඳ හොලවලා ටිකක් අඩිය බැදෙන්න නැති වෙන්න කලවම් කරගන්න. මේ විදිහට කලවම් කරන්න බැරි නම් හැන්දෙන් හොඳට කලවම් කරලා අරගන්න. නැත්නම් අඩිය බැදිලා වැඩි වෙයි. ඒ නිසා හොඳට බත් එක කලවම් කරන්න මතක තියාගන්න. දැන් මේ බත් එක හොඳට ෆ්‍රයිඩ් වුණාට පස්සේ මම මෙතෙන්ට අපි බැදගත්තු සුදු ලුණු ටික එකතු කරගන්නවා. ඔක්කොම සුදු ලුණු නෙවෙයි මෙතෙන්දී එකතු කරගන්නේ. කොටසක් තමයි එකතු කරගන්නේ.
සුදු ලුණු වලින් කොටසක් දාලා හොඳට කලවම් කරලා ගන්න. දැන් මේ බත් එක හරිම සුවඳයි. දැන් මේ බත් එක අපි සූදානම් කරලා ඉවරයි. දැන් අපි අර ඉතුරුවෙන් තියාගත්තු සුදු ලුණු ටිකත් මෙතන මම උඩින් එකතු කරගන්නවා. බත් එකේ තව ටිකක් පෙනුම වැඩි වෙන්න. දැක්ක නේද? බත් එක හරිම ලස්සනයි. හරිම සුවඳයි. දැන් නම් කන්න හිතෙන තරම්ම සුවඳයි. ඔයාලත් හදලා බලන්න. ඇත්තටම ඔයාලා ගොඩක් කැමති වෙයි මේ බත් එකට. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් මේ බත් එක. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. මේ වීඩියෝ එක ලස්සනයි නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.